சித் யூரு செமின் சிவின நெத்தலகீன சரசன ஆதரன் ஜீவிதே கியாதன ஹிதமி துருசுவதாய் சல்மல்யாய. තවත් අලුත් සිකුරාදාවක් සුබෝදෑසනක් සුබ දවසක් හැමෝටම. සිකුරාදා කියන්නේ සතියන්තය උදා වුණාම හැමෝගෙම හිතේ යම්කිසි සතුටක් තිබෙනවා. විශේෂයෙන් මේ නත්තල් නිවාඩු සමයේ නත්තල් උත්සව සමයේ බොහෝ දෙනාගේ හිතවල බොහෝ බලාපොරොත්තු ඇති. ඉතින් ඒ බලාපොරොත්තු අතර අපේ කම ගැන කියවෙන තවත් බලාපොරොත්තු තියාගත හැකි කටයුත්ත පිළිබඳව අත් දවසේ අපි කතා බහ කරන්න සූදානම් සිටිනවා. මේ නිවාඩු සමයේ විනෝද චාරිකා හැම යනවා නම් අමතක කරන්න එපා. එන්න අපිත් එක්ක අත්වල බැඳගන්න. ඒ පිළිබඳව කතා බහ කරන්නටයි විශේෂයෙන් වැඩිහිටියන්ට ආරාධනා කරන තමන්ගේ දරුවන් එක්ක සල්මල්ලයන් ඒ දේ ගැන අද අපි කතා බහ කරමු. මේ සල්මල්ලයයි මල් පීදන යමයයි. සිත් යුරු සෙමින් සිවින නෙත්දැලහීන සරසන ආදරෙන් ජීවිතේ කියාදෙන හිත මිතුරු සුවඳයි සල්මල්යාය. ප්‍රිය ගැට පෙළ පාමුල තබු අඩ සඳවැනි ගල බුදුන් පාතබු දෙවුරම අඩ සඳවැනි ගල ගොර බිරම් සසරගින් නිවනා මං පෙත ලිය මල්කම් කැටයම් කර නෙළු අරුමය සඳකඩ පහනේ මහරු කලාකරුවා හෙළයේ මහා කලාකරු. තරුණ පරම්පරාව නියෝජනය කරමින් අපේ රටේ සැබෑ දක්ෂයෙක්ගේ ගී හඬයි ඒරුවයි ඔබ දැක්කේ. මං හිතන්නේ ඔහු ගැන අමුතුවෙන් හඳුන්වා දෙන්න අවශ්‍ය වන්නේ නැහැ. 2007 අවුරුද්දේ ස්වාධීන රූපවාහිනී සේවයේ මේ තරුණ පරම්පරාවගේ හැකියාවන් ඔප්නං වන්නට ඉදිරිපත් කර වැඩසටහනේ ස්වර්ණ සම්මානෙන් පිදුම් ලද තිස්ස ජයවර්ධනගේ හඬයි රුවයි ඔබ ඒදුටුයි. ඇත්තටම ඔහු ගැන අපි බොහෝ දේවල් අහලා තිබෙනවා. ඔහුට අද මේ තත්ත්වයට එන්නට අතහිත දුන් රජරට විශ්වවිද්‍යාලය අපිට කිසි විටක අමතක කරන්න බෑ. රජරට විශ්වවිද්‍යාලයේ අපේකම අපේ දේ අපේ සංස්කෘතිය අපේ කලාවත් එක්ක අනාගත පරම්පරාවට හොඳ තෝතැන්නක් නිර්මාණය කරමින් සිටිනවා. ඒ දේ ගැන කතා බහ කරන්න සුදුසුම පුද්ගලයා අද අපිත් එක්ක සිටිනවා ආචාර්ය සිරනානායකර. ඔබතුමාට බෙහෙවින් ස්තුතියි. ආයිබෝන් කියලා ආරම්භ කරන්න කැමතියි. මා කැමති රජරට විශ්වවිද්‍යාලයේ මානව ශාස්ත්‍ර අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරයෙක්ට කටයුතු කරන ඔබතුමා සිදු කරන්නා වූ ඔබතුමාගේ සංකල්පයත් අනුව සිදු කරන්නා වූ කටයුත්ත පිළිබඳව කතා කරන්නට පෙර මේ හඬ ගැන මොකද හිතෙන්නේ? ඇත්තටම ඉන්ද්‍රනිලාගේ මට හිතෙනවා මේ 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 ඉතාම භාග්‍යවන්ත අවස්ථාවක් මේක. මොකද මේ ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලය කියන්නේ අගනුවරට බොහොම ගව් ගානක් ඈත පිහිටි අධ්‍යාපන කේන්ද්‍රස්ථානයක්. ඉතින් මේ බඳු ජාතික වස්තුන් අපේ විශ්වවිද්‍යාලයෙන් එළියට ආවයි කියන කාරණයම ඇති අපිට අපේ පපුකුහර ආඩම්බරයෙන් පුරව ගන්න. කෙසේ වෙතත් ඔබ ඇහු ප්‍රශ්නෙට මට ඉතාම කෙටි පිළිතුරක් දෙන්නට පුළුවන්. මොකද තිස්ස ජයවර්ධන ශිෂ්‍යෙක් විදිහට එහාට පැමිණලාට පස්සේ අපෙන් තිස්සට ඉෂ්ට වෙන්නට ඕන යුතුකම් වලට වැඩිය තිස්සගෙන් විශ්වවිද්‍යාලයට යුතුකමක් ඉෂ්ටු වුණයි කියලායි මට හිතෙන්නේ. ප්‍රධාන පෙළේ චරිතයක් විදිහටයි මම තිස්සව හඳුන්වන්නේ. ඇත්තටම කිව්වොත් හරි වටිනා වචන කීපයක් බොහොම හදට දැනෙන ආකාරයට තමයි තිස්ස ඉදිරිපත් කරේ. ඔබේ අර ගී හඬ වගේම තමයි අපේ ජීවිතයට ළඟලා තිබෙනවා. ආචාර්ය සිරනායකර මහත්මිය, මම දැනගන්න කැමති බොහොම යහපත් සුබ කටයුත්තක් කලා වෙනුවෙන් ඉෂ්ට සිද්ධ කිරීමේ සංකල්පය ඔබතුමාගේ හිතේ ඇති වුණා. වර්ග මංගල්‍යය ගැන කතා කරද්දී නම එක්ක මම කැමති වර්ග මංගල්‍යයේ නම හැදුණු හැටි ගැන කතා කරන්න. මොකද ඒ වර්ග මංගල්‍යයේ 2011 සියල්ල සූදානම්ද? ඔව්, දැන් වාරික මංගල්‍ය කියන්නේ දැන් මේ අපි ඉපදිලා හැදිලා වැඩිලා විශ්වවිද්‍යාලය හැදිලා තියෙන්නේ රජරට වැව් බැඳි රාජ්‍ය, එහෙම නැත්නම් වැව් දාහේ රට කියලා කියනවා. මේ වැව් ගම්මානවලට ආවේනික සමාජ චාරිත්‍රයක් විදිහට තමයි අපි දකින්නේ වාරික සභාව කියන එක.
ඒ වර්ග සභාවය කෙරෙන්නේ ඒ සමාජය තුළ මිනිස්සුන් ගැහැනුන් අතර සිද්ධ වෙන නොයෙකුත් ප්‍රශ්නකාරී තත්ත්වයන් පසිඳලා එහෙම නැත්නම් යුක්තිය සොයා යෑ මේ කටයුත්ත. එතකොට ඒ ගමේ ඉන්න ජනමත නායකයෝ ටික ප්‍රභූන් එකතු වෙලා ඒ ගමට සාධාරණ ඉෂ්ට කරන කේන්ද්‍රස්ථානේ. එතකොට වර්ග මංගල්‍යය කියලා අපි සාකච්ඡා කරන්නේ පැහැදිලිවම වාර්ෂිකව ඒ ගමට ඒ වැව් ගම්මානයට අදාළ ඒ ගංකූඩිය මිනිස්සුන්ගේ යම් යම් විනෝදාත්මක කටයුතු එහෙම නැත්නම් සුභ කටයුතු මේ සියල්ල එක්තැන් වෙන ස්ථානයේ තමයි වර්ග මංගල්‍යය. ඉතින් මට හිතෙනවා රජරටට වියලි කලාපයට එහෙම නැත්නම් වැව් බැඳි රාජ්‍යයට ආවේනික සංස්කෘතිකමය චාරිත්‍රයක් තමයි වර්ග මංගල්‍යය කියන්නේ. ඒක නිසා තමයි මේ සංස්කෘතික කලා පෙළහරට වර්ග මංගල්‍යය කියලා අපි නම් තිබ්බේ. ඇත්තටම අධ්‍යාපනයේ පිළිබඳව කතා බහ කරද්දී මේ බුද්ධිමත් ප්‍රජාවක් හැට තමයි විශ්වවිද්‍යාල පද්ධතිවල ඉගෙන ගන්න මේ විද්‍යාර්ථීන් හඳුන්වන්නේ. දිසානායක මහත්මයා, ඔබතුමා ඇත්තටම මේ සංගමේ සභාපති ලෙස කටයුතු කරනවා. මේ වර්ග මංගල්‍යයේ සූදානම කොයි ආකාරයෙන්ද? ඇත්තටම රජරට විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා මානව ශාස්ත්‍ර පීඨ සිස් සංගමය සංවිධානය කරන වර්ග මංගල්‍යය කලා සංස්කෘතික පෙළහරේ දෙවන අඩව්ව මේ වන විටත් ඉතාම හොඳින් සූදානම් කරමින් යනවා. අපි දෙසැම්බර් මාසේ 26, 27, 28, 29 යන දිනයන්නේ රජරට විශ්වවිද්‍යාල පරිශ්‍රයේදී අපි සියලු කටයුතු සූදානම් කරමින් යනවා මේ දේවල් සංවිධානය කරන්න. ඇතරම සමාජ විද්‍යා හා මානව ශාස්ත්‍ර පීඨ ශිෂ්‍ය සංගමේ සභාපති නාලක සම්පත් දිසානායක තමයි අදහස් ඉදිරිපත් කරේ. ඇත්තටම කිව්වේ මේ තරුණ පරම්පරාවේ සිතූලි හරි සුන්දරයි ආචාර්යතුමනි. ඉතින් මේ සුන්දරත්වයත් එක්ක මේ හැකියාවන් ඔප්නංවන්නට ඇත්තටම තමන්ගේ සහජ හැකියාවන් තිබ්බත් අත්දැකීම් කියන දේ අවශ්‍යයි. කොතනින්ද නොදැනේ මල් සුවඳ ආවේ ලාසඳ මුවාවේ දුර ඇතනින්නේ නිහඬ තනි තලාවේ සුදු පාට මල් පොකුර තවමත් හිනාවේ විහගුන් යන්නට ගියාවේ මල් සුවඳ සමගින් හිඳිමි හුදෙකලාවේ සිත් ඉවුරු සෙමින් සිවින නෙත් දැලහීන සරසන ආදරෙන් ජීවිතේ කියාදෙන හිත මිතුරු සුවඳයි සල්මල් යාය. රජරට විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා මානව ශාස්ත්‍ර පීඨ ශිෂ්‍ය සංගමේ සභාපති සම්පත් දිසානායක සම්පත්ම ඔබෙන් දැනගන්න කැමති වර්ග මංගල්‍යයේ මේ දින කීපය පුරාම පෙළ ගැස්ම කොයි ආකාරයෙන්ද කියලා. ඇත්තරම දෙසැම්බර් මාසේ 26, ඒ කියන්නේ අපි පළවෙනි දවස තමයි 9ට පෙරවරු 9ට උපකොළපතිතුමාගේ ප්‍රධානත්වයෙන් අපේ ප්‍රදර්ශන කුටි විවෘත කරනවා. ඒක අපේ විෂය මූලික කාරණා අන්තර්ගත වෙන කාරණා මේකට ඇතුළත් වෙලා තියෙනවා. ඉතිහාසය සම්බන්ධ කුටියක් තියෙනවා. ඊට අමතරව සිංහල, ඊට පස්සේ ආර්ථික විද්‍යාව, ඊට පස්සේ උරුම කළමනාකරණය, ඊට පස්සේ අනිකුත් පීඨ සහෝදරත්වයෙන්ගේ කුටි, ඊට පස්සේ ප්‍රංශ භාෂා කුටිය, ඊට පස්සේ අපි විරිසුසු කුටියක් තියෙනවා. මේ ආදි වශයෙන් අපි විශ්වවිද්‍යාලය තුළ අධ්‍යයනය කරන කරුණු මේකට අන්තර්ගත කරලා මේ කුටියක් වශයෙන් අපේ බාහිර ශිෂ්‍ය ප්‍රජාවට යම් දැනුමක් ලබා ගන්න මේ කුටි අපි විවෘත කරනවා. නමයට පෙරවරු 9ට ඔබ ඉන්න යම් දැනුමක් ලබා ගන්න මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ගේ දැනුම ඔබට බෙදා ගන්න පුළුවන් වේවි. ඔව්. ඒ දැන් ඒ කියන්නේ අනිත් කලාංග පිළිබඳවත් කතා කරොත්. ඇත්තටම අපි 6:30ට පස්සෙව දිබස් කතන මුද්‍රා ගීත නාටක සංදර්ශනයක් තියෙනවා සුගත පාලද සිල්වා එලිමහන් රංගපීඨයේදී. ඒ වගේම 27 වෙනිදා අපේ රජවීදියේ වීදි නාට්‍ය කණ්ඩායම පෙරවරු 11ට විශ්වවිද්‍යාල තුළ ඉතාම ජනප්‍රියයි
මේ රජවීති විදි නාට්‍ය කණ්ඩායම ඒ ප්‍රදර්ශනයක් තියෙනවා සංදර්ශනයක්. ඒ වගේම ඉතාම ජනප්‍රිය වේදිකා නාට්‍යයක් මනමේ ඒ පාසල් දර්ශනය එදිරිවීර සරච්චන්ද සූරින්ගේ මනමේ වේදිකා නාට්‍යය පාසල් දර්ශනය 2:30ට තියෙනවා. ඒ වගේම වැඩිහිටි දර්ශනය අමරදේව ශ්‍රවණාගාරයේදී 6:30ට තියෙනවා. ඒ වගේම 28 වෙනිදා ප්‍රවීණ නාට්‍ය ශිල්පී සනත් විමලසිරිගේ කලා රසවින්දන වැඩසටහනක් තිබෙනවා. ඒ වගේම අපේ ආදරණීය උසස් පෙළ කරන අංගිලා මල්ලාට බොහොම ප්‍රයෝජනවත් වේවි ශ්‍රී හර්ෂ දේවයන්ගේ රත්නාවලි වේදිකා නාට්‍යය තිබෙනවා පාසල් දර්ශනයේ 2:30ට. ඒ වගේම වැඩිහිටි දර්ශනයේ 6:30ට තියෙනවා. වර්ග මංගල්‍ය ගැන කතා බහ කරද්දී ඇත්තටම ඔව් ලස්සන ගීරසවින්දන වැඩසටහනක් තියෙනවා අපේ 9ට. ප්‍රවීණ ගීපද රචක මහින්ද චන්දසේකරයන්, ඒ වගේම ප්‍රවීණ ගීපද රචක මහින්ද දිසානායකයන්, සංගීතවේදී ප්‍රේම් රංජිත් විජේවික්‍රම, ඒ වගේම කුමාර එපාවල, ආචාර්ය සේනනායකකාර ඔව් මේ සියලු දෙනාගේ එකපොකට එකමුතුවත් එක්ක වර්ග මංගල්‍ය හරිම සුන්දර වේවි.